ආයුබෝවන් හරිතේ හරියටම කියන එන සෙත ටීවී මධ්‍යහන පුවත් විකාශය සමගින් මම අංජනා කරුණාරත්න ප්‍රථමයෙන් සිරස්තල හෙරොයින් කිලෝග්‍රෑම් 45ක් ප්‍රවාහණය කරමින් සිටි ආරක්ෂකංශ සමාජිකින් දෙදෙනෙකු සමග වාහනයක් අත්අඩංගුවට පවතින නීති රෙගුලාසි අනුව විනය අනුකූල ක්‍රියාමාර්ගගෙන උපරිම දඬුවම් ලබා දෙන ලෙසට යුද හමුදාපතිවරයාගෙන් උපදෙස් විශ්වාසනික ත්‍රස්තවාදයේ අවසන් කළාසෙම කුඩු ත්‍රස්තවාදයත් අවසන් කළ යුතුයි විපක්ෂ නායක කියයි ශ්‍රී ලංකාවට එරෙහි මානව හිමිකම් කොමිසමේ වාර්තාව සාකච්ඡාවට වාර්තාවේ අඩංගු කරුණු ශ්‍රී ලංකාව තරයේ ප්‍රතික්ෂේප කරන බව විදේශ ඇමති දිනේෂ් කියයි නිදහස් පක්ෂයේ විධායක සභාව අද රැස් වෙයි පාස්කු ප්‍රහාරයේ වාර්තාව පිළිබඳව නිදහස් පක්ෂයේ අවසන් තීරණයත් අද නෝරෙලිය දිස්ත්‍රික්කයේ කොටසක් හුදකලා කරයි ඔක්ස්ෆර්ඩ් ඇස්ට්‍රාසෙනිකා එන්නත් ලක්ෂ 5ක් දිවයිනට කඩා වැටෙමින් පවතින ආර්ථිකය ගොඩගන්න පුළුවන් රනිල්ට විතරයි වජිර පවසයි දැන් දේශීය පුවත් පානදුර මධ්‍යම දූෂණ මර්ධන ඒකකයේ නිලධාරින්ට ලද තොරතුරක් මත සිදු කරන ලද වැටලීමකදී හෙරොයින් කිලෝග්‍රෑම් 45ක් සොයාගෙන තිබෙනවා මෙම මද්‍රව්‍ය තොගය ප්‍රවාහණය කර ඇත්තේ යුද හමුදාවෙන් පලා ගිය සමාජිකයෙකු සහ දැනට යුද හමුදාවේ සේවය කරන සෙබිලි කුබබයි පොලිස් මාධ්‍ය ප්‍රකාශක නියෝජ්‍ය පොලිස්පති අජිත් රෝහණ මහතා සඳහන් කළේ අද දින උදෑසන පානදුර මධ්‍යම දූෂණ මර්ධන ඒකකයේ නිලධාරීන් විසින් ලද තොරතුරක් මා අනුව විශේෂ වැටලීමක් සිදු කර තිබෙනවා මේ වැටලීම සිදු කර තිබෙන්නේ හොරණ ප්‍රදේශයේදී ලද තොරතුර අනුව වෑන් රථයක් පරීක්ෂා කිරීමේදී එම වෑන් රථයේ තිබූ හෙරොයින් වර්ගයේ මත්කුඩු කිලෝග්‍රෑම් 45ක් සොයාගෙන තිබෙනවා මෙම වෑන් රථයේ යුද හමුදාව භාවිත කරන ආකාරයේ නොම්බර තහඩුවක් භාවිත කර තිබෙනවා ඊට අමතරව යුද හමුදා නිල ඇඳුමින් සැරසුණු පුද්ගලයෙක් මේ වාහනය පදවා මේ සම්බන්ධයෙන් විමර්ශන පැවැත්වීමේදී අනාවරණය වී ඇත්තේ මෙම වාහනය පැදවූ පුද්ගලයා යුද හමුදාවේ සොල්දාදුවෙකු බවත් ඒ සමග සිටි අනෙක් පුද්ගලයා යුද හමුදාවෙන් පලා ගිය සෙබලෙකු බවයි සැකකරුවන් දෙදෙනා අත්අඩංගුවටගෙන තිබෙනවා මෙම මද්‍රව්‍ය තොගය සහ මෙම සැකකරුවන් සම්බන්ධවත් ඔවුන්ට මේ ලැබුණු ආකාරය පිළිබඳවත් පරීක්ෂණ පවත්වනවා මේ සම්බන්ධයෙන් අදාළ සෙබලුන්ට එරෙහිව ඉතා දැඩි විනය ක්‍රියාමාර්ග යුද හමුදා නීතියර්ථය ගන්නා බවට යුද හමුදාපති සහ ආරක්ෂක මාණ්ඩලික ප්‍රධානි ජෙනරාල් සවිද්ද සිල්වා මහතා ප්‍රකාශ කරනු ලැබුවා. ඒ අනුව මෙම පුද්ගලයින්ට ශ්‍රී ලංකාවේ අපරාධ නීතිය ඒ වගේම විෂමද්‍රව්‍ය අන්තරාදායක ඖෂධ පිළිබඳ ආඥා පනත යටතේ ඉදිරියේදී මහා අධිකරණයේ නඩු පැවරීමට නියමිතයි. අධිචෝදනයකට ඊට අමතරව වුණ යුද හමුදා නීතිය යටතේද කටයුතු කිරීම සිදු කරන බව යුද හමුදා ප්‍රතිවරයා දන්වා සිටියා. මේ අතර යුද හමුදා සමාජිකින් දෙදෙනෙකු මත්ද්‍රව්‍ය සමග අත්අඩංගුවට ගැනීම පිළිබඳව සහ එම නිලධාරින්ට එරෙහිව උපරිම ලෙස නීතිය ක්‍රියාත්මක කරන ලෙස යුද හමුදාපතිවරයා උපදෙස් ලබා දී ඇති බවයි යුද හමුදා මාධ්‍ය අධ්‍යක්ෂ බ්‍රිගේඩියර් නිලන්ත ප්‍රේමරත්න මහතා ප්‍රකාශ කළේ පොලිසියට ලැබුණු තොරතුරක් මත හෙරොයින් කිලෝග්‍රෑම් 45ක් සමග යුද හමුදා සමාජිකයන් දෙදෙනෙකු සහ වාහනයක් හොරණ ප්‍රදේශයේදී පානදුර විශේෂ පොලිස් විමර්ශන ඒකකයේ විසින් අත්අඩංගුවට ගෙන ඇති බවට වාර්තා වෙනවා. එම සමාජිකයන් දෙදෙනාගෙන් එක් අයෙක් මීට මාස දෙකකට ප්‍රථම යුද හමුදා සේවයෙන් පැනගොස් සිටින සෙබලෙක් ලෙස වාර්තා වන අතර අනෙක් පුද්ගලයා මේ වන විට යුද හමුදා සේවයේ යෙදී සිටින අයෙකු ලෙස හඳුනාගනු ලැබුවා. ඒ වගේම මේ සඳහා යොදාගත් වාහනය යුද හමුදාවේ පාලන රාජකාරීන් සඳහා කුලී ගෙවීමේ පදනම මත පවරාගනු ලැබූ වාහනයක් බවට හඳුනාගෙන තිබෙනවා. අභිමානවත් යුද හමුදාවක් වශයෙන් මෙවැනි නීති විරෝධී ක්‍රියාවන් කිසිසේත්ම අනුමත නොකරන අතර මොවුන් සිදු කර ඇති විනය විරෝධී ක්‍රියාව පිළිබඳව පවතින නීති රෙගුලාසි අනුව විනයානුකූල ක්‍රියාමාර්ගගෙන උපරිම දඬුවම් ලබා දීමට කටයුතු කරන ලෙස මේ වන විටත් යුද හමුදාධිපතිතුමා විසින් උපදෙස් ලබා දී තිබෙනවා. මෙරටින් කුඩු ජාවාරම තුරන් කිරීම සඳහා කඩිනමින් නීතිය දැඩි කළ යුතු බව විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතා පවසනවා. විපක්ෂ නායකවරයා මේ බව ප්‍රකාශ කළේ දෙහිවල ප්‍රදේශයේ පැවති 43 වන විපක්ෂ නායක ජංගම සේවයට එක් වෙමින් කුඩු වෙලදාම අද කවුරු බලයට පත් වුණත් බොහොම ප්‍රචලිත දෙයක් බවට නිර්මාණය වෙලා තිබෙනවා. කොච්චර ඇල්ලුවත් වැඩි වෙනවා. සමහරෙකුට තරක කරන්න පුළුවන් කුඩුකාරය එළිය හිටියට වැඩිය ඇතුළට ගියන් පස්සේ බිස්නස් එක වැඩි වෙනවා. විනය ශක්තිමත් අනිකුත් රටවල් බොහොමයක කුඩු වෙලදම් කරන අයට කරන්නේ මොකද්ද? නිර්ව්‍යාජ විනිවිද භාවයෙන් යුක්ත වූ අධිකරණ පද්ධතියක් තුළ උසාවියකින් චෝදනා ඔප්පු වුණොත් අනිවාර්යෙන්ම මරණීය දඬනය
තීන්දුවෙන් මේ මහා පරිමාණයේ කුඩු ව්‍යාපාරිකයෝ තමයි රට වනසන්නේ කුඩු ව්‍යාපාරයක් නෙවෙයි අද තියෙන්නේ කුඩු ත්‍රස්තවාදයක් 30 වසරක කුටි ත්‍රස්තවාදය ඉවර කරාසෙම කුඩු ත්‍රස්තවාදය අවසන් කරන්නටත් අපිට සිද්ධ වෙනවා නිර්භීත පියවර රසක් ගන්න රට ගොඩනගන්නට නම් රට ආරක්ෂා කරන්නට නම් අපිට සිද්ධ වෙනවා කුඩු ජාවාරම විනාශ කරන්න දැඩි තීන්දු ගන්න හැබැයි ඒක කොන්දේසියක්ම ස්වාධීන අධිකරණයක් තියෙන්නට ඕන උසාවි පද්ධතිය නිර්ව්‍යාජ වෙන්නට ඕන යම් කිසි අධිකරණ පද්ධතියක් වැරදි ආකාරයට ක්‍රියාත්මක වෙනවද ඒ වගේ අධිකරණ පද්ධතියක් තුල කිසිම දවසක අපිට බෑ මරණීය දණ්ඩනේ ක්‍රියාත්මක කරන්න මම මේ අපේ රටේ අධිකරණ පද්ධතිය ගැන කිව්ව නෙවෙයි මම මේ සාමාන්‍යයෙන් සමස්තයක් හැටියට කියන මානව හිමිකම් මහ කොමසාරිස් වාර්තාවේ අඩංගු නිගමන හා නිර්දේශ ශ්‍රී ලංකාව තරය ප්‍රතික්ෂේප කරන බව විදේශ කටයුතු අමාත්‍ය දිනේෂ් ගුණවර්ධන මහතා පවසනවා මානව හිමිකම් පිළිබඳ මහ කොමසාරිස් කාර්යාලයේ වාර්තාව පිළිබඳ අන්තර් ක්‍රියාකාරී සංවාදය ශ්‍රී ලංකාවේ සංහිඳියාව වගවීම සහ මානව හිමිකම් ප්‍රවර්ධනය කිරීම යන සැසීදී එක්සත් ජාතීන්ගේ මානව හිමිකම් කොමසාරිස් මිෂෙල් බැචලේ ඉදිරිපත් කළ කරුණු තරය ප්‍රතික්ෂේප කරමින් විදේශ කටයුතු අමාත්‍ය දිනේෂ් ගුණවර්ධන මහතා මේ බව සඳහන් කළා සභාපතිතුමියනි මෙම කවුන්සිලයේ සහ සියලුම එක්සත් ජාතීන්ගේ සංවිධාන සමග අපගේ අඛණ්ඩ සහයෝගයේ සහ සම්බන්ධතාවයේ තිබෙදී නිරන්තරයෙන් ව්‍යාප්ත වන බාහිරින් පාලනය කරනු ලබන උපදෙස් පිළිබඳව අවධාරණය කිරීම අභියෝග රසක් ඇති කළ හැකි අතර එවැනි ක්‍රියාදාමයන් එක්සත් ජාතීන්ගේ සියලුම සමාජික රටවලට බලපාන භයානක පූර්වාදර්ශයක් විය හැකියි දේශපාලන අභිප්‍රේරණයන් විසින් මෙහෙයුණු ලැබ මෙම කවුන්සලයේ විසින් ශ්‍රී ලංකාව කෙරෙහි දක්වන අසමාන අවධානය පිළිබඳව අපි කනගාටු වෙමු මෙම වර්තාව පදනම් කරගත් ඕනෑම යෝජනාවක් මෙම කවුන්සලයේ විසින් ප්‍රතික්ෂේප කොට එය අවසානයක් කරා ගෙනෙන ලෙස ශ්‍රී ලංකාව මෙම කවුන්සලයේ සමාජිකයන්ගෙන් ඉල්ලා සිටි අවසන් වශයෙන් ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවට අනුකූලව සහ දේශීය ප්‍රමුඛතා සහ ප්‍රතිපත්තිවලට අනුකූලව මෙම කවුන්සලයේද ඇතුළුව එක්සත් ජාතීන් සමග සහ අන්‍යෝන්‍ය වශයෙන් එකඟ වූ අංශවලදී ජාත්‍යන්තර ප්‍රජාව සමග පළදායි ලෙස සම්බන්ධ වීම සඳහා අපි විවෘතව සිටිමු ආයුබෝවන් පාස්කු ප්‍රහාරය සම්බන්ධයෙන් විමර්ශනය කරන ලද ජනාධිපති පරීක්ෂණ කොමිෂන් සභාවේ අවසන් වාර්තාව රටේ තැන ගැනීම පිණිස නිදහස් කරන ලෙස සභානායක දිනේෂ් ගුණවර්ධන මහතා අද පාර්ලිමේන්තුවේදී කතානායකවරයාගෙන් ඉල්ලා සිටියා. එෙහිදී විපක්ෂයේ ප්‍රධාන සංවිධායක පාර්ලිමේන්තු මන්ත්‍රී ලක්ෂ්මන් කිරියැල්ල මහතා විසින් මේ සඳහා දින තුනක විවාදයක් ඉල්ලා සිටියා. අප්‍රේල් 21 වන දින සිදු වූ බෝම්බ ප්‍රහාරය සම්බන්ධයෙන් පරීක්ෂක කර විමර්ශනය කර වාර්තා කිරීම හා අවශ්‍ය ක්‍රියාමාර්ග ගැනීම සම්බන්ධයෙන් පත් කරන ලද ජනාධිපති පරීක්ෂණ කොමිෂන් සභාවේ වාර්තාවේ සභාවේ විශේෂ අවසරය ඇතුව සිංහල හා ඉංග්‍රීසි භාෂාවලින් පමණක් මේ අවස්ථාවේදී ඉදිරිපත් කරනවා. පාර්ලිමේන්තුවත් රටත් බලාපොරොත්තුෙන් සිටපු මේ වාර්තාවත් අපේ රට පාස්කු ඉරිදා දින කතිකන්මමින් විනාශකාරී ලෙස සිදු වූ මහා විපතට පිළිඳ පරීක්ෂා කරන ලද කොමිෂන් සභා වාතාව මෙලෙස සභාවේ ගරු කථානායකතුමා මගින් රටේ දැන ගැනීම සඳහා නිදහස් කරන ලෙස ඉල්ලා සිටිනවා. අපිට දිවෙන් තුනක විවාදයක් වුණ මේ වාර්තාව ගැන ගරු කථානායකතුමා. ඒක පක්ෂ නායකලා සීමිත කතා. දිවෙන් තුනක මේ වාර්තාව ගැන අපේ සභානායකතුමා යම් යම් කරුණු කිව්වා. ඇත්ත වශයෙන්ම අතපසු වීම ගැන විතරයි මේකේ තියෙන්නේ. නෑ ඒක අපි විවාදයේ දිගන්නේ. බෝම්බ ගැහුවේ කවුද කියලා නෑ. විවාදයේ දිග ඒක ඔබතුමාට පාර්ලිමේන්තුව දැනගන්න ඕනේ. ඒක අතපසු වීම ගැන විතරයි තියෙන්නේ. ඒක පක්ෂ නායක රැසීමේදී කතා බහ කළා. විවාදයේ දිගනිමු. මේ පිළිබඳ විවාදයක් ලබා දීම සඳහා අපි කලින්ද එකඟතාවය පළ කර තිබෙනවා. ඒක අලුතෙන් ඉල්ලන දෙයක් නෑ. අපි සූදානම් ඒ විවාදය දෙන්න. ගරු අග්‍රාමාත්‍යතුමා මේ අවස්ථාවේදී යලිත් සීපත් කරන්න කියලා ගරු කථානායකතුමාට මතක් කළා. අපි විවාදය ලබා දීම ගැන කිසිම ගැටලුවක් නැහැ. අපේ විවාදය ඔබතුමා සමග සාකච්ඡා කොට දින නියම කරගන්නවා. ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ විධායක සභාව අද පස්වරුවේ රැස්වීමට නියමිතයි. ඒ පක්ෂයේ සභාපති හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතාගේ ප්‍රධානත්වයෙන් ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ විධායක සභාව
පක්ෂයේ සභාපති හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතාගේ ප්‍රධානත්වයෙන් අද පස්වරු වේ රැස්වීමට නියමිතයි. මෙම හමුව අද පස්වරු පහට ආරම්භ වීමට නියමිත අතර එෙහිදී පක්ෂයේ නව නිලධාරීන් තෝරාපත් කර ගැනීමට නියමිත බවටයි තොරතුරු වාර්තා වන්නේ. මේ අතර පාස්කු ඉරිදුන ප්‍රස්ත ප්‍රහාරය සම්බන්ධයෙන් විමර්ශනය කළ ජනාධිපති කොමිසමේ අවසන් වාර්තාවෙන් හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතාට අපරාධ චෝදනා ගොනු කරන ලෙස නිර්දේශ කිරීමද මෙම විධායක සභාවේදී සාකච්ඡා කිරීමට නියමිත බවයි පක්ෂයේ මහලේකම් රාජ්‍යමාත්‍ය දයාසිරි ජයසේකර මහතා ප්‍රකාශ කළේ. ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ මධ්‍යම කාරක සභාව ඊයේ දින රැස්වූ අවස්ථාවේදී රාජ්‍ය අමාත්‍යවරයා මේ බව ප්‍රකාශ කළ අතර මේ සම්බන්ධයෙන් හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතාගෙන් මාධ්‍යවේදීන් ප්‍රශ්න කළද ඔහු මාධ්‍ය මගහැර පිටව ගියේ මේ ආකාරයෙන්. කෙසේ වෙතත් හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතා වගකිව යුතු නායකයෙක් ලෙස මේ සම්බන්ධයෙන් නිල ප්‍රකාශයක් අද දින රැස්වන විධායක සභාවෙන් අනතුරුව සිදු කරන බවයි මහාචාර්ය රෝහණ ලක්ෂ්මන් පියදාස මහතා සඳහන් කළේ. පක්ෂයේ ස්ථාවරය හෙට විධායක සභාවේදී ප්‍රකාශයට පත් කරන පක්ෂයේ සාකච්ඡා කළා. ඒ එතුමා දැඩි කනස්සල්ලෙන් ඉන්න බවත් තමයි අපිට පේන්නේ. කිසිම කසලස්සක් නැහැ. මොකද එතුමා මාධ්‍යත් මගහැරලා ගියා. නෑ මාධ්‍ය මගහැරලා ගිය වගකිව යුතු නායකයෙක් විදිහට මා හදිසි මාධ්‍යත් ප්‍රකාශ කරන්න පුළුවන් කම නැහැ. එතුමා හෙට විධායක සභාවේදී ශ්‍රී ලංකා මහ බැංකුවට වසර 70ක් සපිරීම නිමිත්තෙන් නිකුත් කළ රුපියල් 20 නවකාසිය ශ්‍රී ලංකා මහ බැංකුවේ අධිපති මහාචාර්ය ඩබ්ලිව් ඩී ලක්ෂ්මන් මහතා විසින් ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා වෙත පිළිගන්වා තිබෙනවා. ශ්‍රී ලංකා මහ බැංකුවට වසර 70ක් පිරීම නිමිත්තෙන් නිකුත් කළ රුපියල් 20 නවකාසිය ශ්‍රී ලංකා මහ බැංකුවේ අධිපති මහාචාර්ය ඩබ්ලිව් ඩී ලක්ෂ්මන් මහතා විසින් ඊයේ පස්වරුවේ ජනාධිපති කාර්යාලයේදී ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා වෙත පිළිගනු ලැබුවා. ශ්‍රී ලංකා මහ බැංකුවට වසර 70ක් පිරීම නිමිත්තෙන් සමරු සංසරණ කාසියක් ලෙස මෙය නිකුත් කර තිබෙනවා. කාසිය පැති 7ක් සහිත හැඩයකින් යුතුව නිකල් තවරා වාණය වලින් නිෂ්පාදනය කර තිබෙනවා. කාසිය මිලියන 5ක් ලබන මාර්තු මාස 3වනදා සිට මුදල් සංසරණයට එක් කිරණ බවයි ශ්‍රී ලංකා මහ බැංකුව නිවේදනය කළේ. නුවරඑළිය දිස්ත්‍රික්කයේ භගවන්තලාව සෞඛ්‍ය වෛද්‍ය බල ප්‍රදේශයේ චැපල්ටන් වත්තේ PS කොටස අද පෙරවරු 10 සිට හුදකලා කිරණ බව යුද හමුදාපති ජෙනරාල් ශවේන්ද්‍ර සිල්වා මහතා ප්‍රකාශ කළා. මේ අතර කොවිඩ් මර්ධනය සඳහා ලබා දෙන ඔක්ස්ෆර්ඩ් ඇස්ට්‍රාසෙනිකා එන්නත් මාත්‍රා ලක්ෂ 5ක් අද දින දිවයිනට රැගෙන ඒමට නියමිතයි. COVID-19 වෛරසයේ මර්ධනය සඳහා ලබා දෙන ඔක්ස්ෆර්ඩ් ඇස්ට්‍රාසෙනිකා එන්නත් මාත්‍රා ලක්ෂ 5ක් අද දිවයිනට රැගෙන ඒමට නියමිතයි. මේ අතර COVID-19 වෛරසය ආසාදනය වී මෙරට සිදු වූ තවත් මරණ 4ක් පිළිබඳව ඊයේ රාත්‍රියේදී වාර්තා වීමත් සමග මෙරට සමස්ත කොවිඩ් මරණ සංඛ්‍යාව 457 දක්වා ඉහළ ගොස් තිබෙනවා. කොවිඩ් වෛරසය ආසාදනය වූ නව රෝගීන් 458 දෙනෙකු පිළිබඳවද ඊයේ දින වාර්තා වුණා. ඒ අතුරින් වැඩිම ආසාදිතින් සංඛ්‍යාවක් වාර්තා වී ඇත්තේ කොළඹ දිස්ත්‍රික්කයෙන් වන අතර එම සංඛ්‍යාව 94ක්. ගම්පහ දිස්ත්‍රික්කයෙන් ආසාදිතින් 76ක්, රත්නපුර දිස්ත්‍රික්කයෙන් ආසාදිතින් 59ක් වාර්තා වී ඇති අතර ඉතිරි ආසාදිතින් 229 දෙනා දිවයිනේ සෙසු දිස්ත්‍රික්කවලින් වාර්තා වී ඇති බවයි COVID-19 පැතිරීම වැළැක්වීමේ ජාතික ක්‍රියාන්විත මධ්‍යස්ථානය නිවේදනය කළේ. භගවන්තලාව සෞඛ්‍ය වෛද්‍ය නිලධාරී කාර්යාලයට දේපාලනය වන භගවන්තලාව චැපල්ටන් වත්තේ කොටසකට සංචරණ සීමා පැන වූ බව නුවරඑළිය දිස්ත්‍රික් සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ වෛද්‍ය ඉමේෂ් ප්‍රදාපසිංහ මහතා ප්‍රකාශ කළා. කොටකල සෞඛ්‍ය වෛද්‍ය නිලධාරී කාර්යාලය යටතේ පාලනය වන බල ප්‍රදේශයේ සිදු කළ PCR පරීක්ෂණ වාර්තා අනුව COVID-19 වෛරසය ආසාදනය වූ පුත්කලින් 12 දෙනෙකු හමු වී තිබෙනවා. ඒ අතර පාසල් සිසුන් 5 දෙනෙක් වන බවයි සෞඛ්‍ය අංශය සඳහන් කළේ. මෙරට කඩා වැටුණු ආර්ථිකයේ ගොඩනැගිය හැක්කේ එක්සත් ජාතික පක්ෂයේ නායක හිටපු අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතාට බව එම පක්ෂයේ සභාපති වජිර අබේවර්ධන මහතා පවසනවා. ඒ ගාල්ල ප්‍රදේශයේ පැවති මාත්‍ය හමුවකදී සෑම තත්පරයකම සෑම අවස්ථාවකම ශ්‍රී ලංකාවේ ආර්ථිකය ඉතාම දරුණු නරක ඛේදවාංශිකයකට කඩා වැටෙමින් පවතිනවා. ඒ පවතින තත්ත්වය තුළින් ගොඩ එන්න මම හිතනවා අනාගතේ ඒක වෙන කාටවත් කරන්න පුළුවන් කියලා මම විශ්වාස කරන්නේ. අපිට ජාත්‍යන්තර දැනුමක් තිබෙන ශ්‍රී ලාංකික දැනුමක් තිබෙන එක්සත් ජාතික පක්ෂයේ නායක හැටියට ඉන්න රනිල් වික්‍රමසිංහ මහත්මයාට මේ ගැන හසල පළපුරුද්දක් හසල අත්දැකීමක් මේ රට ගොඩ ගන්න පුළුවන් ශක්තියක් තිබෙනවා. හැබැයි ඒ ශක්තියට පහර දෙන්නේ ජාත්‍යන්තර ප්‍රජාව
ජනතාවත් ශ්‍රී ලාංකික ප්‍රජාවත් දැනුවත්ව වුණා දැනුවත්ව පාලනය කරනවා මොකද ආසියාවේ බල සම්පන්න රටක් ශ්‍රී ලංකාව වීමට දකින්න ලෝකෙ කැමති නැහැ ඒ වගේම ශ්‍රී ලාංකික නොදත් පිරිසුත් කැමති නැහැ මම හිතනවා ලබන අවුරුද්දේ අගෝස්තු මාසයේ විතර වෙනකොට මහජනයා ඉතාම දැවැන්ත අසරණ තත්යකට පත් වෙනවා දැන් මූලික වශයෙන් තමන්ගේ තිබෙන යම් යම් දේ විකුණලා ජීවත් වෙන්න බලනවා තව ටික දවසක් යනකොට විකුණන දේ ගැනුම් කරුවන් නැති වෙන සමාජයක් වඩ පත් වෙනවා මේ තත්වයෙන් රට මුදවා ගැනීම තමයි එක්සත් ජාතික පක්ෂය අරමුණ කියලා මම පැහැදිලි කරන්න කැමතියි දැන් රටවට අපවත් කිහිපයක් කෙටියෙන් රුපියල් කෝටි 2කට වැඩි වටිනාකමකින් යුත් ගංජා හේන් දෙකක් විශේෂකාරී බලකාය විසින් වටලා තිබෙනවා. බුත්තල පොලිස් විශේෂකාරී බලකා කඳවුරේ නිලධාරීන් විසින් බුත්තල ගොනගම් ආර පොලිස් බල ප්‍රදේශයේ යාල රක්ෂිත ප්‍රදේශයේදී සිදු කළ වැටලීමකදී මෙලෙස රුපියල් කෝටි 2කට ආසන්න වටිනාකමකින් යුත් ගංජා හේන් දෙක වැටලීමට සමත් වුණා. වැටලීම සිදු කරන අවස්ථාවේදී සැකකරුවන් පලාගොස් ඇති අතර සැකකරුවන් අතනගුර ගැනීම සඳහා විමර්ශන ක්‍රියාත්මකයි. මෙතර රත්නපුර ජ්‍යෙෂ්ඨ පොලිස් අධිකාරී නිලධාරීවරයා වෙත ලද තොරතුරක් මත රත්නපුර කොට්ටාෂ විශ්ව මත්ද්‍රව්‍ය එකකේ නිලධාරීන් විසින් රත්නපුර පැල්මඩුල් සන්නස්කම ප්‍රදේශයේදී හෙරොයින් වර්ගයේ මත්කුඩු ග්‍රෑම් 212ක් සමග සැකකරුවෙකු අත්අඩංගුවට ගෙන තිබෙනවා. මෙය රත්නපුර පොලිසිය විසින් එක් දිනකදී අත්අඩංගුවටගත් වැඩිම හෙරොයින් ප්‍රමාණය වන අතර මෙම මත්ද්‍රව්‍ය ජාවාරම අගුණකොළ පැලැස්ස බන්ධනාගාරයේ සිටින බන්ධනාගාර රැඳවියෙක් විසින් මෙහෙවා ඇති බවටයි තොරතුරු අනාවරණය වී තිබෙන්නේ. වාහනික ගැටි මියගේ හඳුන් දිවියෙකුගේ සිරුරක් හැටන් කොටගල මේෆීල්ඩ් වතු යායට අයත් ලෝකල් වතු යායේ තිබි හමු වී තිබෙනවා. මියගේ හඳුන් දිවියා වයස අවුරුදු 5ක් පමණ වයස ඇති ගැහණු සතෙකු බවයි වාර්තා වන්නේ. පදිංචියට ස්ථිර නිවාසයක් නොමැති පවුල්වලට නව නිවාස ඉදිකර ගැනීම සඳහා ආධාර ලබා දීමේ රජයේ වැඩසටහනට සමගාමීව අඩු ආදායම් ලාභී පවුල් සඳහා සිමෙන්ති ලබා දීමේ වැඩසටහනක් වැලිමඩ නුගතලාව ප්‍රදේශයේදී සිදු කෙරුණා. එම පුවතත් සමගින් අපගේ මධ්‍යහන පුවත් විකාශයේ මින්නිමාවට පත්වනවා. තවත් උණුසුම් තොරතුරු සඳහා පිවිසෙන්න www.siathnews.lk අපගේ වෙබ් අඩවිය වෙත. යලිත් හමුවෙමු සවස 6 අපගේ ප්‍රධාන ප්‍රවෘත්ති විකාශයෙන්. ඔබට සුබ දවසක්. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර Siath TV subscribe කරන්න. වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.